සුබ දවසක්. අද මගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද දිනේ මම කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රැක්ටිකල් පාඩමක්. ඉස්සෙල්ලා චිත්‍ර පාඩම බලලා මේ දරුවෝ ගොඩක් වැඩි දෙනෙක් ඉල්ලලා තිබුණා. මේ කතා කරලත් මට කිව්වා මේ පැස්ටල් වලින් මේ චිත්‍ර පොඩ්ඩක් පැස්ටල් වලින් කරලා පෙන්වන්න කියලා. මම හිතනවා මේ සාමාන්‍ය පෙළ විභාගයට ගොඩක් දරුවෝ පැස්ටල් වලින් කරන්නේ. ඒ නිසා මම අද චිත්‍ර දියනාන තොටුපළ ඒක පැස්ටල් වලින් කරලා අද ඔබට පෙන්නනවා. වරින් වර විටින් විට මම ටිකක් කරලා නවත්තන ගමන් නවත්තලා විස්තර කියන්නම්. එතකොට ඔබට මම හිතනවා ග්‍රහණය කරගන්න පහසුයි. ඔබට දිස්සෙනවා ඇති දැන් මේක තමයි මම පෙන්සිල් ඩ්‍රෝයින් එක. මේක තමයි මම පැස්ටල් වලින් පාට කරන්න අද බලාපොරොත්තු වෙන්නේ. ගොඩක් දරුවන්ගේ ඉල්ලීම පිට තමයි මම අද මේ පැස්ටල් එකෙන් පාට කරන්නේ. මේ ඔබ මේකෙන් මේ ගත යුත්තක් තියෙනවා නම් අරගන්න. මම වරින් වර කොටස අහසින් කොටසින් කොටස මම විස්තර කරලා දෙන්න. කරන ගමන් පියවරෙන් පියවර පාඩම කරගෙන යන්න. මේක තමයි පෙන්සිල් ඩ්‍රෝයින් එක. මේක මම පටන් ගන්නෙ ඈතින් අහසින්. ඈතම තැනින් තමයි පටන් ගන්න. මූලික පාට ටික දැම්ම ඉස්සෙල්ලා අහසේ. අපි දැන් ඒකට තව පාට ටිකක් දාමු. අපි දැන් මේ ගොඩක් මේ චිත්‍රයක් මේ හසුරුවන්නේ පැස්ටල් වලින්. අපිට සුදු අවශ්‍ය වෙනවා. සුදු උඩ ගාලා තමයි හසුරුවන්නේ. දැන් මේක අපි සුදු උඩ ගාපුවා මේ පාට තුනි වෙලා යනවා. දැන් මේ අහස දැම්ම පළවෙනි ස්ටෙප් එක. දැන් අපි මේ ඈත තියෙන ගස් ටික දාගමු. කොළ පාට ගත්තාම එකම කොළ පාට ගන්නෙ නෑ. අපි කොළ පාටේ ප්‍රභේද යොදා ගන්නවා. දැන් මේකත් සුදු දාලා අපි පාට ටික තුනී කරගමු. සුදු උඩින් දාන්නම ඕනේ. මේ ඝන මාධ්‍යවල ස්වභාවයම ඒක තමයි. අපි දැන් මේ පේන්ටින් එක ටික ටික ළඟට ගමු. ටික ටික පේන්ටින් එක ළඟට ගන්නවා. පළවෙනි ස්ටෙප් එක දැම්ම. දැන් මේක උඩ යන්න ඕන අපි පාට. මේ ගස් වල නිකන් අතරින් අතර ඈත පේනවා, අඳුරට පේනවා. ඒක තමයි මම මේ දැන් දාන්නේ. මේ වගේ තැන් අස්සවල් අඳුරු වෙනවා නිකන් අතරින් පේන තැන්. මේ ගස්වල කොළ අපි දානවා දැන්.
YouTube channel එකට subscribe කරන්න, යාළුවන්ට share කරන්න. එතකොට තව කට්ටිය මේකෙන් අධ්‍යාපනය ලැබෙනවා. ඒ ඔබට ඔබේ දියුණුවට ඒ හේතුවකුත් වෙනවා. ඒ නිසා සංගවන්න එපා. මේවා තව අයට කියන්න. මේක සාමාන්‍ය පෙළ උසස් පෙළ දරුවන්ට හරියට වටිනවා. ඒ නිසා විශේෂයෙන් මේ channel එකට subscribe කරන්න, යාළුවොත් එක්ක share කරගන්න, like කරන්න, නව අදහස් ඔබේ තියෙනවා නම් මට දන්නවා එවන්න. ඔබට ස්තුතියි.